ආදරණීය දවසකින් අපි ආයෙත් හම්බ වෙනවා. අද දවස තවත් ආදරණීය වන්නේ අද පෙබරවාරි 14 වෙනිදා. ඒ කියන්නේ ආදරවන්තයින්ගේ දිනේ නැත්නම් වැලන්ටයින්ස් ඩේ කෙනසයි. ඇත්තටම මේ වැලන්ටයින්ස් ඩේ ක අපිට ලැබුණ කොහොමද? මේ ඉතිහාස කතාව මොකක්ද කියලා මම අද ඔයාලට කියන්නම්. මේ ගැන දන්න අයත් ඇති, ඒ වගේම නොදන්න අයත් ඇති. ඉතින් දන්න අයට නොදන්න දේවල් දැනගන්න වගේම නොදන්න අයට යමක් ඉගෙන ගන්නත් එක්ක මේ වැලන්ටයින්ස් ඩේ කේ ඉතිහාස කතාව මොකක්ද කියලා දැන් අපි කතා කරමු. තුනුනි සේවසේදී රෝම අධිරාජ්‍ය පාලනය කරේ දෙවන ක්ලෝඩියස් කියලා අධිරාජ්‍යෙක් විසින්. කුරුරු රාජ්‍ය පාලකෙක් විදිහට තමයි ඉතිහාස කතා පොත්වල ක්ලෝඩියස් ගැන සඳහන් වන්නේ. ඒකට හේතුව තමයි දැඩි විධාන සහිත රාජ්‍ය පාලනය සහ යුද ගැටුම් වලට අවතීර්ණ වීම. මේ විදිහට දිගින් දිගටම ක්ලෝඩියස් යුද වැදීමට අවතීර්ණ වීම නිසා යුද වැදීමට ප්‍රමාණවත් තරම් සොල්දාදුවන් බඳවා ගැනීම ක්ලෝඩියස්ට ගැටලුවක් බවට පත් වුණා. තරුණීන් මේ විදිහට හමුදාවට එකතු වෙන්නේ නැත්තේ ඇයි කියලා ක්ලෝඩියස් හොයලා බලුවා. එතකොට තමයි ක්ලෝඩියස්ව දැනගන්න හම්බ වෙන්නේ රෝමයේ තරුණීන් බොහෝ දෙනෙක් තමන්ගේ පවුලට තමන්ගේ බිරිඳට ඇති ආදරය නිසා මේ විදිහට හමුදාවට බැඳීමට අකමැත්ත පළ කරන බව. මේ නිසා ක්ලෝඩියස් තවත් අමානුෂික නියෝගයක් නිකුත් කරනවා. ඒ තමයි රෝමයේ සියලු විවාහ කටයුතු තහනම් කිරීම. මේ නිසා රෝමයේ දහස් ගණන් පෙම්වතුන්ගේ බලාපොරොත්තු බිඳ වැටෙනවා. ක්ලෝඩියස්ට එරීව නැගී හිටින්නටවත් ක්ලෝඩියස්ගේ මේ නියෝගයට එරීව කතා කරන්නටවත් කිසිනෙකුටත් හැකියාවක්වත් හයියක්වත් තිබුණේ නැහැ. හැබැයි එක අයෙක් මේ අභියෝගය බාර ගන්නවා. ඒ වැලන්ටයින්ස් නම් ක්‍රිස්තියානි පූජකවරයෙක්. ක්ලෝඩියස් අධිරාජ්‍යයාගේ නියෝග නොතකා සොල්දාදුවන් යුද්ධයට යන ප්‍රථම ඔවුන් ආදරය කරන තරුණියන් සමග රහසිගතව විවාහ කරවීම මේ වැලන්ටයින්ස් පූජකතුමා විසින් සිදු කරනවා. කාලයක් යද්දී ක්ලෝඩියස්ට මේ ගැන දැනගන්න හම්බ වෙනවා. තමන්ගේ නියෝග නොතකා කටයුතු කළ වැලන්ටයින් පූජකතුමාව සිරගත කරලා ක්ලෝඩියස් විසින් වැලන්ටයින් පූජකතුමාට මරණීය දඬනය නියම කරනවා. සිරමැදිරියේදී වැලන්ටයින්ට තමන්ගේ ආදරය මුණ ගැසෙනවා. ඒ සිරමැදිරිය බාරව සිටි ජේලර්වරයාගේ දියණිය. ඇය අන්ධ යුවතියක්. ඇය නිතරම වගේ වැලන්ටයින්ව බලන්න සිරමැදිරියට පැමිණ තිබෙනවා. වැලන්ටයින් විසින් පුංචි කවියක් ලියනවා ඇයට. ඒ කවියේ අවසානයේදී From your Valentine ඔබේ වැලන්ටයින් විදින් කියලා පුංචි අස්සනක් යොදලා ඒ කවිය ඇයට ලැබෙන්නට සලස්සන. මේ කවිය ඇයට ලැබුණට පස්සේ ජනප්‍රවාදවල සඳහන් වන්නේ ඉතිහාස කතාවල සඳහන් වන්නේ ඇයට නැවතත් අන්ධභාවය නැති වෙලා පෙනීම ලැබුණ බව. තරුණියට ආයෙත් පෙනීම ලැබුණට පස්සේ තරුණිය ඇතුළු තරුණියගේ පවුලේ සියලු දෙනාම ක්‍රිස්තියානි ආගම වැළඳගත් බවත් එය ආරංචි වෙලා ක්ලෝඩියස් විසින් එම පවුලේ සියලු දෙනාම ඝාතනය කළ බවත් ඉතිහාස කතාවල තවදුරටත් සඳහන් වෙලා තිබෙනවා. ක්ලෝඩියස්ගේ මරණ දඬුවම් නියම වෙලා තියෙන වැලන්ටයින් ක්ලෝඩියස් විසින් ඝාතනය කරනු ලබනවා. පසු පස්සෙන් සේවසේදී පළමුවන ජෙලාසියස් පාප්තුමා විසින් වැලන්ටයින් පූජකතුමා මියගිය දිනය ශාන්ත වැලන්ටයින් දිනය ලෙස ප්‍රකාශයට පත් කර තිබෙනවා. ශාන්ත වැලන්ටයින් සාමිවරයාගේ බවට විශ්වාස කෙරෙන හිස් කබල සහ ශරීර ශේෂ කොටස් ඉතාලියේ රෝමයේ කොස්මින්හි සැන්ටා මරියා බැසිලිකාවේ තැන්පත් කර ඇති බවට සඳහන් වෙනවා. ඉතින් අද වර්තමානයේ වෙන විට මේ ගොඩක් දෙනා මේ වැලන්ටයින් දිනය වැරදි විදිහට වටහාගෙන ඉන්නවා. වැලන්ටයින් දිනය කියලා කියන්නේ ආදරයට ආදරය කරන දිනයක් නිසා රාගික ඇඟිල්ලක් විදිහට තමන්ගේ ජීවිතේ විනාශ කර ගන්න දිනයක්. තාමත් ආදරයෙන් ඉල්ලා සිටින පුංචි නංගිල මලිලාගේ පුංචි දුවල පුතාලාගේ මේ ආදරණීය දවස තමන්ගේ ජීවිතයට ආදරය කරන්න, විශේෂයෙන් තමන් තමන්ට ආදරය කරන්න, තමන්ගේ ලස්සන ජීවිතය මේ ලස්සන දවසේ විනාශ කර ගන්න එපා. ජීවිතේ ගොඩාක් ඉස්සරහට යන්න තියෙනවා. තමන්ට ඇත්තටම ආදරය කරන කෙනෙක් වුණොත් තමන්ගේ ජීවිතය ආරක්ෂා කරන අනුස තමන්ගේ ගෞරවය නැති වෙන විදිහ දේවල් කරන්න, තමන්ගේ අනාගතය නැති වෙන විදිහ දේවල් කරන්න, කවදාවත් තිළිමක් කරන්න, ඒ වගේ තැන්වලට යන්න කියලා කතා කරන්නේ නැහැ. ඉතින් අධ්‍යාපන කටයුතු ඉවර කරන්න ඊට පස්සේ නිසි කාලෙදි තමන්ට ඒ විදිහට විවාහ වෙලා තවත් ආදරෙන් කාලයක් ආදරණීය විදිහට ගත කරන්න පුළුවන්. ඉතින් මේ අවදනත් මතක් කරන ගමන් ඒ පුංචි දේත් ඔයාලට කියන ගමන් එහෙනම් අද වීඩියෝ ස්ටයිල් වලින් සමුගන්නයි මේ සූදානම් වන්නේ. එහෙනම් තවත් දවසක ආදරණීය දවසක ආයෙත් හම්බ වෙනකන් සතුටින් පරිස්සමින් ඉන්න ගිහින් යන්න.